ආයුබෝවන් මම ඔබ සියලු දෙනාම ආදරෙන් සාදරයෙන් මගේ සෙව්රස YouTube channel එකට පිළිගන්නවා. අද ඉතින් මට ඉතාමත් වැදගත් දවසක්. ඒක හේතුව තමයි අද මගේ මේ වීඩියෝ එක මගේ YouTube නාලිකාවේ 100 වෙනි වීඩියෝ එක. ඉතින් මම මේ වෙනකන් මාත් එක්ක රැඳී සිටිය සියලුම දෙනාට මගේ හදපිරි ස්තුතිය පුද කරනවා. ඒ වගේම මම මුලින්ම පළවෙනි වීඩියෝ එක පටන් ගත්තේ කැකිරි සම්බන්ධ වීඩියෝ එකකින්. මතක තියෙන අයට මතක ඇති. ඉතින් ඒ නිසා මම අදත් කැකිරි සම්බන්ධවම මේ 100 වෙනි වීඩියෝ එකේ ඔයාලට වැදගත් වීඩියෝ එකක් ගේන්න තමයි හිතුවේ. අද හදන්නේ මම මේ කැකිරි වලින් කැකිරි බීමක් හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. මේක හරිම ලේසි දෙයක්. හැබැයි මේකේ වටිනාකම ඉතාමත් ඉහළයි. දැන් ඔයාලා දන්නවා ලංකාවේ විශේෂයෙන්ම මේ දවස්වල වකුගඩු සම්බන්ධව වකුගඩු ගල් මුත්‍රා ගල් තියන අය ගොඩක් ඉන්නවානේ. ඉතින් මේක ස්වභාවිකවම මේ මුත්‍රා ගල් දියකරන්න බැහැර කරන්න හොඳ ඖෂධයක් කියලා දැන්ට ලංකාවේ පිළි අරගෙන තියෙනවා කැකිරි බීම එක. මොකද මේ කැකිරි එක අපි බීම එකක් විදිහට ගන්නකොට අමු වෙන්නේ හදාගන්නේ. ඒ හදාගත්තාම මේක අපට අවශ්‍ය වෙනවා. මේකේ තියෙන ගුණේ විනාශ වෙන්නේ නැතුව සම්පූර්ණ අපේ ශරීරයට අවශ්‍ය ප්‍රමාණය පුරා ගන්න ලේසියි. ඒ නිසා මම කියලා දෙන්නම් කැකිරි වලින් කොහොමද බීම හදන්නේ කියලා. අර මේසි අපට අවශ්‍ය වෙන්නේ කැකිරි ගෙඩියකුයි වතුරයි ලුණු කුඩු ටිකකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි විතරයි. මේක හදන්න අමාරු නෑ. බලා ගන්නකො දැන් මුලින්ම අපි කරන්න ඕනේ කැකිරි ගෙඩිය කෑලි වලට කපලා ඇටයි මදයි ඔක්කොම පොතු ඔක්කොම දාන්න ඕනේ මේ බෙන්ඩර් එකට. හොඳට වතුර ටික දාලා හොඳට මේක බෙන්ඩ කරගන්නයි අවශ්‍ය වෙන්නේ. එච්චරයි තියෙන්නේ. ලොකු දෙයක් නෑ. හැබැයි මේකේ දැනගන්නවා අපි මේ පොත් අයින් කරන්න එපා, ඇට අයින් කරන්න එපා. ඒ වගේ තියෙනවා වෙනම ගුණයන් තියෙනවා. ඒ නිසා කිසිසේත්ම ඇට මද පොතු අයින් කරලා ගන්න එපා. මේ සියල්ලම එකට අමරලා තමයි ගන්න ඕනේ. කැකිරි ගෙඩිය කපනකොට මම ඔයාලා පළවෙනි වීඩියෝ එකේ කිව්වා මේ සමහර කැකිරි වල තිත්ත තියෙනවා. ඒ නිසා මම ඇස්ස කපලා අපි මේකේ තිත්ත යවා ගන්න ඕනේ මේ විදිහට. පොඩ්ඩක් මේ විදිහට අතුලනකොට ඒකේ අර තිත්ත තියෙන ඒ වගේ කිරි වගේ ගොඩක් එළියට එනවා. මේකේ එහෙම තිත්ත තියෙන එකක් නෙමෙයි. මෙහෙම සුද්ධ කරගෙන අපි මේ සුද්ධ කරගත්ත කෑල්ල මෙහෙම අයින් කරන්න. මේ විදිහට කපලා හොඳට මතක තියාගන්න මේ කැකිරි ගෙඩිය ගන්නකොට හොඳට හොදලා ගන්න ඕනේ පිරිසුදු කරලා. මොකද නැත්තම් අපි දැන් මේ පොතුත් එක්කම ඔක්කොමනේ දාන්නේ. මේවා හයෙන් වල හැදෙන්නේ, වැල්ලේ බීම තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් කඩේකින් පොලකින් ගන්නවා නම් ඒ තැන් වල දිවිස බීජ ඇතුල් වෙනවා. ඒ ඔක්කොම හිතලා හොඳට හොදලා ගන්න ඕනේ. මේක දැන් මේ කැකිරි ඇටවල තියෙන්නේ ඇත්තටම හොඳ කිරි රස මේ පොල් කිරි වගේ රසක් තියෙන්නේ. ඒ ඇට ඇඹරනකොට හරිම රසයි. මම ගත්ත කැකිරි ගෙඩියෙන් කැකිරි ගෙඩි භාගයක් දාන්නම හොඳ බීම විදුරු දෙකක් තුනක් වගේ හදා ගන්න පුළුවන්. බොහෝ දුරට අපිට මේක කැකිරි ප්‍රසිද්ධ දැන් උදේට මේ බීම හදලා බොන්න කියලා තමයි ලංකාවේ ගොඩක් දෙනෙක් කියන්නේ. හේතුව උදේට බිව්වහම හොඳට අපේ මුත්‍රා පිරිසුදු වෙලා ඒ මුත්‍රා ගල් තියෙන විශේෂයෙන් කැල්සියම් ගල් වගේ තියෙන අය ඒ ගල් දිය වෙන්න උපකාර වෙනවා කියලා තමයි කියන්නේ. දැන් මම කැකිරි ටික කපා ගත්තා මේ විදිහට දැම්මා. ඇල් වතුර හොඳට මතක තියාගන්න. උණු වතුර එහෙම දාන්න එපා. ඇල් වතුර දාන්න. මේ විදිහ දාලා අපි බෙන්ඩ කරගන්නයි තියෙන්නේ. අමාරු නෑනේ. දැන් බීම එක හොඳට බෙන්ඩ වෙලා තියෙන්නේ. අපි ගම්මිරිස් කුඩු ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට මේකට දාගන්නයි අවශ්‍ය වෙන්නේ. දාලා හොඳට කලවම් කරන්න. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ගම්මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. නැවතත් පොඩි වෙලාවක් බෙන්ඩ කරගන්න ඕනේ. දැන් හරි. කැකිරි බීම එක හොඳට දැන් හැදලා තියෙන්නේ බෙන්ඩ වෙලා තියෙන්නේ. දැන් අපි මේ වගේ වීදුරු දෙකකට දාගමු. දැන් මේ කැකිරි ගෙඩිය කහ පාටයි කොළ පාටයිනේ තිබ්බේ. ඒ නිසායි මේ පාට තියෙන්නේ. දැන් අපි කහ පාටම ගෙඩියක් ගත්තොත්
තනිකර ඔරෙන්ජ් ජූස් එක වගේ කහ පාට වෙනවා. කොළ පාට ගෙඩි වෙනම තියෙනවා. කොළ පාට විතරක් තියෙන ගෙඩියක් ගත්තොත් බීම එක කොළ පාට වෙනවා. දැන් අපි පොඩ්ඩක් පොන කෙනාට ආස වෙන විදිහට ලස්සන මෙහෙම දෙහි කැබැල්ලකුත් ජහගුවා නම් ලස්සනට හිටිනවනේ. අපේ ගමේ කෑම තරු පහේ හෝටල් වල දෙන්න පුළුවන් විදිහට ලස්සනට හදන්න ඕනේනේ. මේ විදිහට මේ ලස්සනට දෙහි බෑවක් ගහලා ඉතින් ওই විදිහට තමයි මම බීම එක හැදුවේ. කැකිරි බීම එකක් බාන්න හරිම ලස්සනයි. ඕනම තැනකට තියන්න පුළුවන්. මේක තරු පහේ හෝටලයක උනත් දෙන්න පුළුවන් නේ. අපේ දැන් ගමේ කෑම තරු පහේ හෝටලයක උනත් දෙන්න පුළුවන් විදිහට අපි හදනකොට හදන්න ඕනේ. දැන් මේක අපි ගෙදර අයට තමයි බොන්න දෙන්නේ. හැබැයි ලස්සනට දෙන්න මේ ලොකු වියදමක් නැහැනේ. දෙහි ගෙඩියක් පොඩ්ඩක් කපලා තියලා ගෙදර මේ ආයිස්ටෝර දෙයක් තියනවා දීලා ළමයිට උනත් දුන්නාම හරි කැමැත්තෙන් බොනවා. දැන් මෙතන මම අර ගත්ත කැකිරි ගෙඩියේ භාග ප්‍රමාණයෙන් වීදුරු 3ක් හදාගන්න ප්‍රමාණවත් බොහොම ප්‍රමාණවත් දැන් පේනවා මේ ඉතුරු ප්‍රමාණය. ඉතින් ඔයාලා මේක නිතර ගෙදර හදන්න ගන්න. ඇත්තටම තමන්ගේ සෞඛ්‍යය ආරක්ෂා කරගන්න ඉතාමත් වැදගත්. අපි කන බොන කෑම හැම වෙලාවෙම හිතන්න. මොකද අපි වයසට යනකොට ලෙඩ වෙනවා. එදිනෙදා අපි කෑම වලින් අපිට සුවපත් කරගන්න පුළුවන් යම් යම් රෝග. විශේෂයෙන් අපි දැන් කන බොන කෑම වල විස කලවන්නේ ගොඩක. අපි දැන් ඒ ගැන හැමෝම කතා කරාට විස කලවන් ඒවා අපිට නොකා ඉන්න බෑනේ. දැන් විශේෂයෙන් අපි දැන් මේ කැනඩාවේ වෙන රටවලින් ගේන කෑම තියෙනවා. ටින් කෑම වර්ග අපිට කන්න වෙන වෙලාවල් තියෙනවා. නොකා හිටියොත් අපිට කන්න ලැබෙන්නේ නැති තරම්. ලෝකේ කොහෙත් එහෙමයි දැන්. ඉතින් දැන් ලංකාව උනත් තෙල් වල හදද්දි තෙල් වර්ග ගහනවානේ. ඒවා විසයි. අපිට කරන් තියෙන මේ කෑම නවත්තන එකට වැඩිය ඒ කෑම වල තියෙන විස මරා ගන්න ක්‍රම ගැන අපි හොයා ගන්න ඕන. දන්න කියන අය ඒවා තියෙනවා නම් Facebook වල share කරන්න, ඒ වගේ දේවල් කරන්න. ඒක ලොකු අපේ සමාජයට කරන සේවයක්. ඉතින් මම මේ බොහොම තන්තෝසෙන් බොහොම කැමැත්තෙන් තමයි මේ මම 100 වෙනි වීඩියෝ එක කරේ. නැවතත් මම කියන්නේ මාත් එක්ක මේ වීඩියෝ 100ක් කරනකම් මාත් එක්ක රැඳී සිටිය මාව ධෛර්යමත් කර ඒ සියලු දෙනාට මම මගේ හදපෙරේ ස්තුතිය පුද කරනවා. ඉතින් ඉදිරියේදී මේ වගේ වීඩියෝ රාශියක් මම ඔයාලට ගෙන බලාපොරොත්තු වෙමින් අද සමුගන්නවා. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.